ඔය කතා කරන කොල්ලෝ එහෙම කියන්නේ සර් තාත්තා දැන් වයසයි සර්, දැන් ඉතින් තාත්තා වැඩ කරා. අර චූටි චූටි කොල්ලෝ හිටපු සෙල්ලක්කාර කොල්ලෝ ටික දැන් තමයි ඇත්තටම පිරිමි බවට පත් වෙන්නේ. මම මේ කොහොමද ගොඩ දා ගන්නවා. මේ ඔය හිනා වෙලා කතා කරන කොල්ලෝ ඉන්නව නේද? හිතන්න එපා ඌ අම්බා ඌ එන ජොලිය ආතල් එකේ ඉන්නේ. ඌට ඇති ප්‍රශ්න නෑ. නෑ ඌට ලොකු ප්‍රශ්න ටිකක් තියෙනවා. ඌ ඒ ප්‍රශ්න ඔක්කොම පිටිපස්සේ තියාගෙන ඌ වැඩේ කරනවා. පිරිමි ජාතිය පුතා කවදාවත් අඩුපාඩු හොය හොය ඉන්නේ. මට මේක නෑ අරක නෑ. ඒක නිසා මේක බෑ ඒව නෑ. කොල්ලෝ කියන ජාතිය මහා දුකක් පිටිපස්සේ තිබුණාට මහා කට්ටක් කෑවට ඇත්තටම ඉස්සරහින් මාර හිනා වෙලා ඉන්න චරිත. හොඳ නැති කොල්ලෝ ඉන්නවා. නමුත් හැමෝම ඒ වගේ නෑ. බහුතරයක් කොල්ලන්ට තියෙනවා මහා ලොකු ටාගට් එකක් තියෙනවා ජීවිතේ උගේ හදාගන්න උගේ ප්ලෑන් එකක් තියෙනවා. රිවිෂන් එක ආරම්භයක් කරගන්න. ඒ හින්දා පටන් ගන්න.